auto එක register එක සහ static එක අපි register එක ගොඩක් වෙලාවට use කරන්නේ නැහැ. ඒක තියෙනවා කියලා ඉගෙන ගන්න ඕනේ. හැබැයි ඒ කියන්නේ දැනන් ඉන්න ඕනේ storage classes ප්‍රධාන ආකාර හතරකට බෙදෙනවා. automatic, register, extern සහ static කියලා. මේ වගේ හතරකට බෙදෙනවා. එතකොට ප්‍රධාන වශයෙන් පාවිච්චි කරන automatic එකයි, extern එකයි, static එකයි. හරි. එතකොට අපි තුනක් කතා කරලා දැන් අවසාන එක the extern storage class is used to give a reference of a global variable that is visible to all the program files. When you use extern, the variable can't be initialized. However, it points the variable name at a storage location has been previously defined. When you have multiple files and you define global variable or function which will also be used in other files, then extern will be used in another file to provide the reference of defined variable or function. දැන් එකපාරට මේ කියන්නේ මොකද කියලා තේරෙන්නේ නැහැ ඔයාලට. මේක කියන්නේ සරලවම අපි extern කියන keyword එක පාවිච්චි කරලා variable එක define කරොත් මේ තියෙන එක file එකක් නම් file 1, මේ තියෙන තව file එකක් නම් file 2. මේ file එකේ define කරලා ඒක මේකෙදිත් අපිට ඒ විදිහටම පාවිච්චි කරන්න පුළුවන් කියලා කියන්නේ. එතකොට මේ extern කියන keyword එකෙන් මේ file දෙක අතර link එකක් හැදෙනවා. ඒ link එක හරහා අපිට පුළුවන් මෙයාගේ තියෙන update ඔක්කොම මේ පැත්තට ගෙන්න ගන්න. ඒ වගේම මෙයාගේ මොනවද තියෙනවනම් මේ පැත්තට ගන්න පුළුවන්. එතකොට මෙන්න මේ දෙන්න ඔන්න ඔය කියන connection එකක් අතර සිද්ධ වෙනවා. එතකොට වෙනම තියෙන file දෙකක් නෙමෙයි මේ දෙන්න දැන් link වෙලා තියෙන හින්දා එක program එකක් එක දිගට පහළ හදාගෙනනට වඩා multifile විදියට අපිට වෙන separate විදියට අපේ program ටික ලස්සනට එකිනෙකට සම්බන්ධ කරගෙන program කරගන්න පුළුවන්. Just for understanding, extern is used to declare global variable or function in another file. එතන මේවා declare කරන්න අපි global variable එකක් විදියට ඒ වගේම function එකක් විදියට උනත් පාවිච්චි කරන්න පුළුවන්. The extern modifier is most commonly used when there are two or more files sharing the same global variables or function explains below. කලින් ගෝවාගේ අපිට files දෙක තුනක වැඩක් සිද්ධ කරගන්න තියෙනවා මේවා අතර connection එක තියාගන්න මෙන්න මේ extern modifier එක use කරනවා. මේ තියෙන්නේ ඒ වගේ example එකක්. එතන මේකේ නම දාලා තියෙනවා first file කියලා main.c එක මේක තමයි අපේ එක file එකක් වෙන්නේ. තව file එකක් එහා පැත්තේ තියෙනවා. මේකේ තියෙන ටික ඉස්සර බලා ගන්න. integer count කියලා ඔන්න variable එකක් තියෙනවා. ඊට පස්සේ extern void write extern කියලා function එකක් තියෙනවා. හැබැයි මේ function එක මෙතන visible වෙන්නේ අපිට file 1 එකේ එහෙම නැත්නම් main.c කියන file එකේ මෙයාව බලා ගන්න වෙන්නේ නැහැ. මේ function එක මෙතන declare කරලා විතරයි තියෙන්නේ. එයා declare කරද්දි මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් extern කියන keyword එක use කරලා තියෙනවා. ඊට පස්සේ main function එක count එක ඔන්න 5යි කියලා මෙතනින් අප්ඩේට් කරලා තියෙනවා. ඊට පස්සේ write extern කියන function එක මෙතනදී call කරලා තියෙනවා. එතකොට දැන් ඔයාලට පේනවා function එක declare කරලා තියෙනවා, function එක call කරලා තියෙනවා, function එක definition එක මෙතනදී බලා ගන්න වෙන්නේ. අපි බලමු දැන් එහා file එකට ගිහලා කියන්නේ. අනිත් file එකට ගිහිල්ලා ඔන්න second file එක test.c කියලා තියෙනවා. මෙයාගේ ඇතුලේ තියෙන බලා ගන්න පුළුවන් include stdio.h එක සහ extern integer count void write extern. මෙන්න මෙතන බලා ගන්න පුළුවන් extern කියන keyword එක දාලා හදලා තියෙන local දැන් මෙතනදී local නෙවෙයි global විදියට global variable එක. මොකද local නම් එයා මොකක් හරි function එකක් හරි block එකක් හරි ඇතුලේ ඉන්න ඕනේ. එහෙම මොකොත් බලා ගන්න වෙන්නේ නැහැ අපිට. මෙයා ඉන්නේ එළියේ. එළියේ කියන්නේ අනිවාර්යෙන් global variable එකක්. ඒ කියන්නේ global scope එකට අදාළ වෙන variable එකක්. function එක ඔන්න අපි ඉස්සෙල්ලා එහා පැත්තේ හොයපෙක මේ අනිත් file එකේ තියෙනවා test.c කියන එකේ void write extern void. ඊට පස්සේ print කරලා තියෙනවා count එකේ value එක කීයද කියලා. එතකොට මේ file දෙක මෙන්න මේ දෙකම තමයි මාරුවෙන් මාරුවට වැඩ කරන්නේ. මේකේදී integer count කියන එක normal variable එකක් විදිහට තියෙනවා. මේ පැත්තේදී extern integer count කියලා මෙයා දෙන්නව
link කරලා තියෙන extern කියන keyword එක. ඊට පස්සේ void write extern මේ විදිහට function එක තියෙනවා. දැන් function එක ඊට පස්සේ run වුණාට පස්සේ output එක බලමු අපි. output එක එනවා count is 5 කියලා. දැන් එතකොට void එකට අදාළව මෙහා පැත්තේ අපිට බලා ගන්න පුළුවන් උනේ count එක 5යි කියලා. මෙතන count එකක් එහෙම නැත්නම් මෙයාගේ value එක දීලා නැහැ. default again තියෙනවා මෙතන 0යි කියලා count එක. ඊට පස්සේ main function එක ඇතුළේදී වෙනස් කරලා තියෙනවා count එක සමානයි 5යි කියලා. එතකොට මෙයා update වෙනවා 5යි කියලා. ඊට පස්සේ ඔන්න function එකක් call කරලා දෙනවා write extern කියලා. එතකොට මෙයා අනිත් පැත්තට එනවා. අනිත් file එකට ආවට පස්සේ මෙන්න මේ function එක ක්‍රියාත්මක වෙන්න ගන්නවා. හැබැයි මෙතනදී අරගෙන තියෙනවා කලින් එක්කෙනාගේ තිබ්බ integer count කියන එක extern කියන keyword එක දාලා. එතකොට මෙතනදී count කියන එක්කෙනාගේ අගය කලින් එහා පැත්තේ තිබ්බ අගයම තමයි. 5 කියන value එකම තමයි. එතකොට normal මේ function එක එකපාරක් ක්‍රියාත්මක වුණාට පස්සේ count එකේ value එක print කරලා දානවා. එතකොට 5 කියන output එක එනවා බලා ගන්න පුළුවන්. හරි. ඕක තමයි ඔය ටිකේ තියෙන්නේ කතා කරන්න. එතකොට සරලවම ඔච්චරයි storage classes ගැන තියෙන්නේ. එකක් අපි practical කරලා බලමු කොහොමද සිද්ධ වෙන්නේ කියලා. code block එක open කරගමු අපි. හරි. ඔන්න ඔය විදිහට code block එක open කරගත්තා. ඊට පස්සේ මම file එක open කරගත්තා. පරණ ඒවා ටික අයින් කරගන්න. හරි. මේ විදිහට තිබ්බා. මේකෙදි normal integer count කියලා variable එක හදලා තිබ්බා. ඊට පස්සේ function එකක් තිබ්බා මෙයාගේ extern void write function කියලා මේ වගේ එකක්. හරි. ඊට පස්සේ මෙයාගේ ඇතුලේ තිබ්බා count එක සමානයි 5යි කියලා value එකක් update කරලා ඊට පස්සේ function එක call කරලා තිබ්බා. හරි. ඔය තියෙන්නේ එක ෆයිල් එකක්. මේ ෆයිල් එකට අදාළව. ඊට පස්සේ මම මෙතන තව ෆයිල් එකක් හදා ගන්නවා empty ෆයිල් එකක්. multifile.c කියලා මම මේක සේව් කරගන්නවා. හරි. ඊට පස්සේ extern ඊට පස්සේ integer count ඊට පස්සේ මම මෙතන function එක ගන්නවා void write function මෙයාගේ තිබ්බ printf එකක් output කියලා මම නිකන් දාන්නම් මේ line එකක් දාලා සමානයි specify d, count. හරි. දැන් මේක run කරාට පස්සේ එකපාරට output එක එනවා. output එකේ value එක. run කරාට පස්සේ ඔන්න output එක 5යි කියලා බලා ගන්න පුළුවන්. දැන් ඔයාලට මේ තියෙන්නේ files දෙක main එක සහ multifile.c කියන එක මේ විදිහට files අතර files කීපයක් හදාගෙන program එක continue කරගෙන යන්න පුළුවන් කිසි ගැටලුවක් නැතුව. ඒකට අපි ගොඩක් ලාට පාවිච්චි කරන්නේ extern කියන keyword එක. දැන් ඔයාලට අපි lab session වලදී හරි paper discussion එකේදී හරි මේකට අදාළව example කතා කරනවා. එතකොට ඉගෙන ගන්න පුළුවන් තවත් ඒ කියන්නේ example එකක් කතා කරද්දී තව දේවල් ටික ඉගෙන ගන්න පුළුවන්.
ඉගෙන ගන්න දැන් මේකදී ඉගෙන ගන්න තියෙන්නේ එක්ස්ටර්න් එක කොහොමද වැඩ කරන්නේ, ස්ටැටික් එක කොහොමද වැඩ කරන්නේ. මෙන්න මේ කියන දේවල් ටික.